20 වෙනිදා සිට කාර්යාල දුම්රිය ධාවනය සඳහා සියලු කටයුතු සූදානම් කරලා තියෙන්නේ. සෑම මාර්ගයක්ම ආවරණය වන පරිදි කාර්යාල දුම්රිය ධාවනය කිරීමට සැලසුම් කර තිබෙනවා. ඒ සඳහා නිර්ණායක නිර්දේශයන් කීපයක් අපි මගින් සඳහා ඉදිරිපත් කරලා තියෙනවා. මීටර එක දුරස්ථය භාවය ලබාගෙන ප්‍රවේශ පත්‍ර ලබා ගැනීම, දුම්රිය වේදිකාවේ රැඳී සිටීම, දුම්රිය ගමන් කිරීම. දුම්රිය ස්ථානවලට ඇතුල් වීමේදී හා දුම්රිය ගමන් කිරීමේදී දුම්රිය මාර්ගය වෙත කෙළ ගැසීම සම්පූර්ණයෙන් තහනම් කරලා තියෙනවා. යම්කිසි අයෙක් එසේ කෙළ ගැසලා අසුනොත් දුම්රිය ආඥා පනත අනුව කටයුතු කිරීමට පියවර ගන්නවා. ඒ වගේම తాවකාලිකව අපතරුවේ බැහැර කිරීම දුම්රිය ස්ථානවලත් දුම්රිය මැදිරිවලත් නතර කරලා තියෙනවා. අනවසර වෙළඳාම හා සිගමන් ඇදීම දුම්රිය තුල තහනම් ඒක ඒ නීතිය තදින්ම අපි ක්‍රියාත්මක කරනවා. ඒ වගේම අපි කරුණාවෙන් ඉල්ලා සිටිනවා උණක් ඇස්ස සම්ප්‍රත්‍ය ඇස්සාව තියෙන අයගෙන් පොදු ප්‍රවාහනය පාවිච්චි කිරීමෙන් වැළකී සිටින්න කියලා.